සුබ දවසක් යාළුවෝ සියලු දෙනාටම. අද මම ඔයාලට පෙන්වන්න යන්නේ සමනලයේගේ කේක් එකක් බටර් අයිසින් වලින් ඉතාමත් පහසුවෙන් කවර් කරගන්නේ කොහොමද කියලා. මේ කඩදාසි වලින් මම පෙන්නලා තියෙන්නේ කේක් එක නිවැරදිව කපා ගන්න කොහොමද කියලා. ඔයාලට පහසු වෙන්න මේ ආකාරයට මෙහෙම කපපුවාම අපිට පුළුවන් සමනලයේගේ හැඩය ගන්න කේක් අපතේ නොයවා. දැන් අපි කොටු හැඩයක හරි වෙන විදිහකට හරි කපලා අපිට සමනලය වෙනම කපන්න ඕනේ මේ වගේ රවුන්ඩ් තැටියක බේක් කරගත්තාම මේ කඩදාසියේ පෙන්නලා තියෙන ආකාරයට ඔයාලා කේක් එක කපලා හරව ගත්තාම ඔයාලට සමනලයේගේ හැඩය ගන්න පුළුවන්. මේ තියෙන සොෆ්ට් බටර් අයිසින් එක ගාගත්ත කේක් එක. ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම අයිසින් කරන්න ඉස්සෙල්ලා මේ වගේ බටර් ලේයර් එකක් ගා ගන්න ඕන මුළු කේක් එකටම. කේක් එක සහ අයිසින් එක අතර සම්බන්ධතාවය පවත්ව ගන්නේ මේ කේක් මේ ලේයර් එකෙන් තමයි. අයිසින් එක ඇදිලා තියෙන්නේ මේකෙන්. ඔයාලා දකින්න සමහර කේක් හදලා ඉවරන පස්සේ ටිකක් වෙලා ගියාම කඩාගෙන වැටෙනවා අයිසින් එක. ඒ කියන්නේ මේ සොෆ්ට් බටර් අයිසින් එක හරියට එතෙන්ට වැදිලා නැහැ. කේක් එක සහ අයිසින් එක අතර සද සම්බන්ධතාවය පවතින මේකෙන්. අනිවාර්යයෙන්ම ඔයාලා කේක් එක අයිසින් කරන්න ඉස්සෙල්ලා මේ වගේ අයිසින් ලේයර් එකක් ගාගෙන පටන් ගන්න අයිසින් කරන්න. මම සමනලයාව කවර් කරන්න පාවිච්චි කරන්නේ විල්ටන් 18 ස්ටාර් නොසල් එක. මුළු සමනලයාම කවර් කරන්නේ මේ නොසල් එකෙන්. ඒ වගේම තව දෙයක් කියන්න ඕන මම පාවිච්චි කරන්න යන්නේ තැඹිලි පාටත් කහ පාටත් අතර තියෙන පාට කීපයක්. මම පයිපින් බෑග් එක මාරු කරන්නේ නැහැ. එකටම තැඹිලි පාටින් පටන් ගන්නවා. ඔයාලට පේනවා. තැඹිලි පාටින් කරගෙන යන ගමන් මම අනිත් පාටත් එකතු කරන්නේ මේ පයිපින් බෑග් එකටමයි. මම ඒකයි පිරිසිදු කරන්නේ නැහැ. වෙන එකක් පාවිච්චි කරන්නේ නැහැ. මොකද මට අර පාට ෂේඩ් වෙලා යන ඉෆෙක්ට් එක ගන්න ඕන. ඒ නිසා තමයි එකම පයිපින් බෑග් එකේ එක දිගට එක පාට ටික මාරු කර කර දාන්නේ. ඔයාලා දිගට බලන්න ඔයාලට පැහැදිලි වෙයි වීඩියෝ එක. මම කොහොමද ඒක කරන්නේ කියලා. දැන් ඔයාලට වෙනම පාට වලින් ගන්න ඕන නම් සම්නලය ඔයාලා මාරු කරන්න ඕන පයිපින් බෑග් එක. වෙන එකට යනවා නැත්තම් පිරිසිදු කරලා ආය ඒක මේ පාට වදින්න නැතිව මාරු කරන්න. ඒතර ඔයාලට පාට වෙන වෙනම පැහැදිලිව වෙනස් වෙනවා දකින්න පුළුවන්. දැන් මට එහෙම ඕනේ මට ඕනේ ෂේඩ් වෙලා යනවා චිත්‍රයක් වගේ සමනලය ගන්න. ඒ නිසා එකම පයිපින් බෑග් එකට පාට මාරු කරනවා. ඊළඟට මම පුංචි කූරක් පාවිච්චි කරලා මේ රේඛා ඇඳ ගන්නවා. සමනලගේ ඇඟේ තියෙන දාර මම මේ චොක්ලට් බ්‍රවුන් එක තමයි පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙන්නේ. විල්ටන් 3 අංක 3 නොසල් එකෙන් තමයි මම දාන්නේ මේ දාර ටික. චොක්ලට් බ්‍රවුන් එකෙන් බටර් අයිසින්. අවසානයේට දාර සමනලගේ දාර ටික මම අයිසින් කරනවා විල්ටන් 16 පුංචි ස්ටාර් නොසල් එකෙන්. ඒක චුට්ටක් මට මහතට ගන්න ඕන මොකද අර මැද්දේ තියෙන රේඛා වලට වඩා මහතට ගත්තාම මට හිතෙනවා ලස්සනට පෙනේ කියලා. ඒ නිසා මම විල්ටන් 16 නොසල් එකෙන් පාට මාරු කරන්නේ නැහැ. චොක්ලට් බ්‍රවුන් එකෙන්මයි දාර ටික උඩ සහ යට දාර ටික දා ගන්නවා. සමනලයාගේ අවසාන නිමාව ලෙස මම ෆොන්ඩන්ට් අයිසින් එකෙන් මේ සමනලයාගේ ඇඟ කොටස සාද ගන්නවා. ඔළුව සවි කරලා තියෙන ටූත් පික් එකකින් මේ ආකාරයට එයාගේ බඩ මෙහෙම තියා ගන්නවා. අවසාන වශයෙන් මම රෂියන් නොසල් එකෙන් ටියුලිප් මල් දාගෙන තියෙන රෝස පාටින් ඒ වගේම ප්‍රිල් නොසල් එකෙන් අපි ප්‍රිල් එකට දාන්න පාවිච්චි කරන එකයි අපිට කොළ වලටත් පාවිච්චි කරන්නේ ඒකමයි. ප්‍රිල් නොසල් එක. ඒකෙන් අපි කොළ චුට්ටක් දා ගන්නවා. ඒක මගේ විල්ටන් නෙමෙයි තියෙන නූර් නම්බර් 10. ඒක තමයි නොසල් එක ප්‍රිල් එක. මේ තියෙන්නේ සමනලයා කේක් එකේ අවසාන නිමාව. ඔබ දකින ආකාරය.
මේ වගේම තවත් කේක් රාශියක් සහ අයිසින් වර්ග, කේක් වර්ග සහ මල් වර්ග සියලුම දෙයක් මම ඔයාලට වීඩියෝ වශයෙන් මගේ channel එකෙන් ගේන්න බලාපොරොත්තු වෙනවා. channel එක subscribe කරලා bell එක ඔබන්න ඔයාලා දිගටම රැඳී ඉන්න මාත් සමග ස්තුතියි. පහළ description box එකේ තියෙනවා මගේ Facebook page එකේ link එක authentic cake. Facebook page එකට ගිහිල්ලා like එකක් දාන්න ඔයාලා. ඔයාලට මොනවා හරි දැනගන්න තියෙනවා නම් තව නොදන්න දෙයක් මොනවා හරි මේ වගේ වීඩියෝ කරන්න කියලා ඔයාලගේ අදහස් මොනවා හරි තියෙනවා නම් මට මැසේජ් කරන්න නැත්නම් මේ වීඩියෝ එකට කමෙන්ට් කරන්න. මම ඊළඟට ඒවත් ඔයාලට පුළුවන් විදිහට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. ස්තුතියි.